මගේ හැම ප්‍රශ්නයක්ම වගේ දැන් භාගයට වගේ විසඳලා තියෙන්නේ. ඇත්තටම මට හරිම සතුටුයි. අවිශ්වාසයෙන් තමයි ඉතින් ගත්තේ ලේඩි වයිට් කොලජන් එක. ඉතින් අක්කේ මේ කොලජන් එක ගොඩාක් හොඳයි. දැන් මම ගොඩාක් සප්ලිමන්ට් විටමින් එහෙම අරගෙන තියෙනවා. ඒකෙන් නම් මහත් උනේ නැහැ. මේකටත් මහත් වෙන්නේ නැහැ. මේ ඇඟ හැබැයි අර පිරිපුන් වෙනවා. මං එච්චර සුදු කෙනෙක් නෙමෙයි. සාමාන්‍යයෙන් තල්ලු කෙනෙක්. ඉතින් මේ හොඳට ඇඟ පැහැපත් වුණා. අනිත් එක තමයි අක්කේ කියන්නම දෙයක් තමයි මට තියෙනවා මෙන්සස් ප්‍රශ්නයක්. ඒ පීරියඩ් හැදුනට පස්සේ ඒක සනීප වුණාට පස්සේ ආපහු නැවත ඒ කියන්නේ හැදෙනවා. ඒ කියන්නේ පොඩ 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 එහෙම තියෙනවා. මට ඇත්තටම කියනවා නම් ඒ මම ඩොක්ටර්ලා දෙන්න තුන් දෙනෙක්ගෙන් බෙහෙත් ගත්තා. මට හරි ගියේ නෑ. ඉතින් මේකෙන් මං දන්නේ නෑ පුදුම මැජික් එකක් වගේ. ඒ කියන්නේ ඇත්තටම මම අවංකවම කියන්නේ මම දැන් සතියක් විතර බොන එක නතර කරලත් බැලුවා. කිසිම ප්‍රශ්නයක් නෑ අක්කේ. ඒ විදිහට ඒ ගානටම තියෙන ග්ලෝ එකත් ඒ විදිහටම තියෙනවා. අක්කට කියන නියපොතු එහෙම රෝස් පාට වෙනවා. ඒ කොලජන් එකට නියපොතු රෝස් පාට වෙනවා. උදේට එහෙම පිට් එකක් තියෙනවා ඇඟට සාමාන්‍යයෙන් හොඳ. ඒ කියන්නේ හොඳයි ඇත්තටම ඇඟට හොඳයි. ගොඩාක් ස්තුතියි අක්කට ගොඩාක් පින්. ඉතින් මේ අනිත් එක තමයි මේ ඔරිජිනල් එකත් ඉතින් දැන් හැමතැනම හොයාගන්න බැහැ හැමතැනම විකුණන ඕන එක එක ගණන් වලට. ඉතින් මේ මමත් අවිශ්වාසයෙන් තමයි ගත්තේ පළවෙනියටම ඒක හොඳ වෙන එකක් නෑ හරියන එකක් නෑ මට මුකුත් හරි ගියේ නැති හින්දා මං ඒ හින්දාම තමයි මේ අක්කට අර කියලා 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 කියලාම අක්ක විශ්වාස කරලම තමයි මම මේක ගත්තේ. ඉතින් ඒ විශ්වාසයට අක්කත් ඒ විශ්වාසය ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒ හින්දා මම තව ඔඩර් එකක් දාන්නම් අක්කේ. ඔයාට ගොඩාක් පින්. Thank you ඉතින්..